ලවා තුනක් ඇස්. ඉන්නේ අගිස්සේ ස්මෝක් අපිස්සුවක්. පුරවන හිඩැස් කා සතුද මා සදිසි බැස්මක්. එලි සමය සම වීමට කළ මැස්මක්. අචෝර උල්ල පසට දැම්ම හිස් වැස්මක්. මම ජරාවක් නම් උඹලා නිල මැස්සන්. නැදි වැස් නැවි දෙන්න රැස් ඥාති නෑ දෙවියන්. පොත්වල විතරයි දැක්කේ හත් පෙති මල්. මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං. එරියන් කිව්ව මාව පෙනියන්. හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තමත් මැකාට භක්තිය. කොල්ලමයි අරන් එන මල් වට්ටි. රැප් සෙල්ලමට දාන්න යන්නේ පට්ටි. වළංගුයි වන්දිය මං උඩුගම් බලා පීනුව කොච්චර සැර වුණත් ගන්දිය. විකෘති මායාවෙන් වෙලුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ ආයේ දෛවයේ උදුරන් ගිය. ලුල වලේ නැති නිසයි කනේ දැම්මේ සිද්ධිය. ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ නෑ ස්මෝක් කනේ මං ඌගේ පිල්ලිය. අහසෙන් පොළොවට වැටුන්නේ නෑ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට. පුළුවන් නම් ගනින් ආයෙත් ඔටුන්න මගෙන් අහකට. ඔප්පු නැති රප්පු නෑ මේ මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටම මුළු ජීවිතේම. අමතක වෙලා නෑ තාම මතකයි මට හැමදේම. මීටර හිටියේ හැමදාම මීටරේ හොඳට වැඩ තාම. වැඩෝ වැඩ දාන දන්න ස්මෝක් ගැන තාම. ඉන්නවා මට හමුදාවක් දුක දන්න සැප දාන. ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව. එක පතේ කාපු උන්ට ආදරේ හැමදාම. වැරදි වල ණය ඉල්ලන් කරුමේ පස්සෙන් එනවා මගේ යාළුවෝ කවුද හතුරු කවුද ඔක්කොම මූණු එක වගේ..